යනුව ගොඩකම හෝමාකම පන්නිපිටිය රොක්මාකම පැලැන්බත්ත සහ මත්තෙගොඩ යන ප්‍රදේශවලට ජලසැපීම අත්හිටුවන බවයි එම මණ්ඩලයේ සඳහන් කරන්නේ. ලක්ෂයකට අධික නිවාස ඒකක සඳහා මෙලෙස ජලසැපීම අත්හිටුවන අතර ඒ යථාතත්වයට පත් කිරීමට හැකි ඉක්මනින් කටයුතු යොදා තිබෙනවා. හයිලෙවල් මාර්ගයේ ගොඩකම මන්සන්ධිය ආසන්න ප්‍රදේශයේදී මෝටර් රථයක් ජල නලයක වැදී සිදු වූ අනතුරකින් මෙම තත්ත්වය ඇතිව තිබෙනවා.